Welcome to EPL channel. Beginning according to the situation. අපේ මේ තියෙන සිටුේෂන් එකට අනුකූලව අපි කොහොමද පටන් ගන්නෙ? අපි කොහොමද ඉස්සරහට move වෙන්නේ? ඉතින් ගොඩක් කට්ටිය මේ සම්බන්ධව ප්‍රශ්න අහලා තිබ්බා. EPL group එකෙත් අහලා තිබ්බා. ඒතර messages වලින් අහලා තිබ්බා. channel එකෙත් අහලා තිබ්බා. ඉතින් කොහොමද මේක පටන් ගන්නේ? සමහර කට්ටිය උත්තරත් දීලා තිබ්බා. මම දැක්කා group එකේ. ඉතින් මේක මම දකින විදිය මට තියෙන experience එකත් එක්ක දකින විදිය එතකොට මේකෙන් දෙයක් කරගන්න පුළුවන් කියලා මම හිතන විදිය. right එතකොට අපි කොයි කාලේ ගත්තත් කවදා හරි දවසක එක්කෙනෙක් පටන් ගන්න ඕන මුලින් ඉඳන් හරි නැත්නම් account එක දෙවෙනි account එක පටන් ගන්න කෙනෙක් හරි පටන් ගත යුතුයි. ඉතින් ඒක පටන් ගන්නවා මේ කාලේ දැන් අපිට තියෙන ප්‍රශ්න තියෙනවා. ඒ කියන්නේ ලංකාවට විතරක් මේ තිබ්බ ප්‍රශ්න. situation demand for us only. මේ කියන්නේ අපිට විතරයි මේ situation එක තියෙන්නේ. රටේ තියෙන මේ ප්‍රශ්නේ තියෙන්නේ අපිට විතරයි. පිට රටවල් වල ඒව කන්ට්‍රෝල් වෙලා වෙන අවස්ථා සමහර රටවල් ලොක්ඩවුන් වෙලා තියෙනවා. හැබැයි අපිට දැන් මේ තියෙන සිටුේෂන් එක පටන් ගන්නකොට මොනවාද අනුගමනය කළ යුත්තේ? මොනවාද කරන්න ඕන? එතකොට හිතන්න eBay එක දකින්නේ අපිව සාමාන්‍ය රටක් විදියට. එතකොට ප්‍රශ්න නැහැ. ප්‍රශ්න නැති රටක් ඒ කියන්නේ මේ ප්‍රශ්න නැහැ කියන්නේ මේ තියෙන සිටුේෂන් එක ඒකට eBay එකෙන් ඇඩ්‍රස් කරන්න තරම් දෙයක් නැහැ. මොකද කලින් ඒ වෙලාව තිබුණ මේගොල්ලෝ කියලා තිබ්බ මෙච්චර handling time දාගන්න මෙච්චර මේකක් කරන්න. ඒතර fees වල discount එකක් කොහොමද ගොඩක් දේවල් දුන්නේ. ඉතින් මේක හැබැයි දැන් අපිට විතරයි තියෙන්නේ ශ්‍රී ලංකාවේ විතරයි. right first item එක usual විදිහට local item එකම දාන්න. මුලින්ම දාන item එක අර මම කලින් කියලා දීලා තියෙනවා වගේ local item එකක් දාන්න. ඒක ගෙදර එකක් හරි ඕන එකක් ප්‍රශ්නයක් නැහැ. use කරපු එකක් වුණත් කමන්නේ. ලංකාවේ විදිහට ලංකා item එකක් දාන්න. හැබැයි ඔය වෙන බ්‍රෑන්ඩ් ඒවා මුකුත් දාන්න යන්න එපා. මම බ්‍රෑන්ඩ් මුකුත් කියන්නේ නැහැ. තේ කොළ, කෝපි පැකට්, සබන් ඒ වගේ දේවල් දාන්න යන්න එපා. මුලින්ම තමන්ගේ දෙයක් දාන්න. තමන්ගේ බ්‍රෑන්ඩ් එකක් මුකුත් නැතිව මේක කීටම ගොඩක්ම කියන්නේ කීටැක්ස් ගැන කීටැක් එකක් කරේ මොකක් හරි දාන්න. ඒක ඒ විදිහට කරන්න ඒක වෙනස් කරන්න එපා. මොකද ඒ විදිහට කරලා වැඩ කරගෙන යන ගොඩක් කට්ටියක් ඉන්නවා. ඉතින් ඒ සම්බන්ධව මම කරපු වීඩියෝ එකක් තිබ්බා. ඒකත් මම කොරෝනා දවස්වලම කරපු එකක් කලින්. ඉතින් ඒක බලලා ගොඩක් කට්ටිය ඒ විදිහට කරගෙන දැන් second stage third stage වලට ගිහිල්ලා හොඳට sell කරගෙන යනවා. ඉතින් ඒ කියන්නේ ඒක හරි. ඒ විදිහට කරාම ගොඩක් කට්ටිය successful වෙන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් මේ method එක මේකට මේ විදිහට apply කරන්න. ඒක වෙනස් කරන්න එපා. එකෙන් ගොඩක් දේවල් කරන්න පුළුවන්. right after 2 to 3 weeks convert to drop shipping. ඊට පස්සේ මාස දෙක සති දෙක තුනක් ගියාට පස්සේ drop shipping වලට දැන් ගොඩාක් කට්ටියට තේරෙනවා ඇති ඉස්සර වගේ නෙමෙයි suspend කරන ratio ටිකක් අඩුයි. මේ suspend පස්සේම දුවන කෙනෙක් ඉන්නවනේ එයාට වෙන්නේ හැම වෙලෙම suspend වෙන්නේ නැහැ. දැන් එහෙම නෙමෙයි suspend කරත් verification process එකේදී ඒගොල්ලෝ account නැවත ලබා දෙනවා. right eBay එකෙන් ඒ තිබ්බ අර control stage එකේ දැන් පොඩි අඩුවීමක් තියෙනවා. control stage එක ආවේ අපි හැමෝම දන්නවා කොරෝනාත් එක්ක ලංකාව විතරක් නෙමෙයි මුළු ලෝකෙම ගොඩාක් sellers ලා බිහි වෙන්න ගත්තා. ඒ control period එකේ හිටියේ දැන් ඒක ටිකක් slow down වෙලා තියෙනවා. ඒක හොඳටම බැලුවොත් තේරෙයි දැන් suspend කරන ratio එක ටිකක් අඩුයි. මොන හරි reason එකක් වෙලා ඉතින් suspend කරන්න හේතු තියෙනවා. ඒ ඇරෙන්න පටන් අරගෙන කරගෙන යනකොට suspend ලා account එක ගන්න පුළුවන් possibility ගොඩක් වැඩි. ඊට පස්සේ follow කරන්න ඕන procedures වෙන ඕන තරම් තියෙනවා channel එකේ. ඒ ටිකත් බලන්න. right handling time මෙන්න මේක තමයි important. මේකට ගොඩක් කට්ටිය පිළිතුරු දීලා තිබ්බ ගොඩක් කට්ටිය post දාලා තිබ්බ මේකේ handling time එක මමත් කියන්නේ 30 days දාගන්න. අද ඉඳන් පටන් ගන්න කෙනෙක් වුණත් ප්‍රශ්නයක් නැහැ. මොකද දවස් 30 කියනකොට ඒතර business 30 days ලැබෙනකොට ඔයාගේ ship කරන්න ඕන දවසුත් එක්ක හොඳ කාල සීමාවක් ලැබෙනවා. ඔයාගේ item එක යන්න හරි නොයන්න හරි. ඒ කියන්නේ customer කෙනෙක්ට ගන්න හරි නැති වෙන්න හරි මම නොයන්නේ කියලා කිව්වේ සමහර වෙලාවට රටින් පිට යන්නෙත් නෑ. පිට යන්න නැති අවස්ථා තියෙනවා. නැත්නම් ඒ රට ඇතුළට ගිහිල්ලා රීච් කරන්න නැති අවස්ථා තියෙනවා ඩිස්ට්‍රොයි කරන. ඉතින් ඒ වගේ දේවල් ගොඩාක් අපිට අහන්න ලැබුණා මේ පහුගිය කාල සීමාවේ ඒවට රිෆන්ඩ් දීලා අපි පාඩුවේ ඉඳලා ගන්න වුණා. right එතකොට හැමෙම කල්පනා කරන්න අපි බිස්නස් එකක් කරද්දී loss එකකුත් තියෙනවා profit එක විතරක් නෙමෙයි. සුරංගන කතා නෙමෙයි profit එක විතරක් පස්සේ දුවන්න එපා loss එකත් බලා ගන්න හිතන්න. මොකද අපි හැමෝම බිස්නස් එක ලාභය පාඩුවේ කියන එක තියෙනවා. ඉතින් පාඩුව මග හරවා ගන්න තමයි අපි බලන්න ඕන ඒක අවම කරගන්න. right ඊට පස්සේ price එක පළවෙනි item එකේ $20කට වගේ දාන්න. ඒක ගාණ වැඩි වෙන සමහරවිට නොගෙනීදී. මොකද අපිට අවශ්‍ය වෙන්නේ මේ 2 to 3 weeks කියන barrier එක පන්නන්න. hurdle එක. මම හැම වෙලෙම කියන්නේ ඒකයි. ඉතින් දැන් මේකෙදී අමාර අඩුවට දාන්න නැතුව $20 වගේ දාන්න. එතකොට සමහර ලාභයට මෙහෙම. දැන් key tag එකක් දාලා $20ක් දාන්න යන්න එපා. ඒතර price gauging වලට හවුවෙලා ඔයාව report වෙයි. ඒකට වටිනාකමක් දෙන්න පුළුවන් නම් දාන්න. සාමාන්‍යයෙන් $20 වගේ දාන්න. ඒතකොට සාමාන්‍යයෙන් customer කෙනෙක් වටිනවා විතරක් ගානේ first එක. මොකද ඔයා අලුත් seller කෙනෙක් විදිහට පේනවා. feedback level එක 10 to 20 වගේ තියෙන්න පුළුවන් අලුත් කෙනෙක්ගේ. අනිත් එක තමයි මට මෙතන මෙන්ෂන් කරන්න බැරි වුණා feedback ratings අනිවාර්යයෙන්ම 10 feedbacks තියාගන්න star එකක් එක්ක පේන්න. මොකද ඒක ගොඩක් වැදගත්. මේ recently
accounts review කරද්දී ඒක ගොඩක් බලපානවා. business start කරලා sell කරන කට්ටිය නැතුව නෙමෙයි කරගෙන යනවා. හැබැයි මම recommend කරන්නේ අන්න අර විදියට star එකක් earn කරගෙන කරන්න. ඒක ගොඩක් useful. ඔයාගේ ඉස්සරහා ගමනට මේක solidly ඉදිරියට form කරන්න. ඒ කියන්නේ ඔයාගේ seller level එක වැඩි කරගෙන හිමීට grow up වෙන්න ඒක හොඳ දෙයක්. right. ඒතකොට price එක $20 වගේ තියන්න. එතකොට කෙනෙක් ගන්න ඕන ගන්න අපිට ඒ කාල සීමාව බොහෝතරම් ප්‍රමාණවත් සත් දෙක තුන අපිට බලා ගන්න මේක convert වෙන විදිය. check few courier companies. අනිත් එක තමයි දැන් මෙතන අපිට මේ යවා ගන්න බැරි වුණොත් courier companies ගොඩක් තියෙනවා. මගේ මේ group එකේ දාලා තිබ්බා. ඒ group ඒ courier companies බලන්න. ඒක නැති ඒවා ගොඩක් කට්ටිය ඉන්නවා. මම නම් වශයෙන් mention කරන්න යන්නේ නැහැ මෙතන. ඉතින් ඒක බලන්න ගොඩක් ඉන්නවා courier companies. ඒතර SL post එක නැතුව අපිට eveling කරන්න පුළුවන්. අන්න ඒවල බලන්න. එතකොට shipping cost ඒ ඔක්කොම හිතලා කියන්නේ උතර ගණනය කරලා තමයි අපි prices දාන්න ඕන. right. එතකොට මම මේක මෙතන කිව්වේ ඔයාගේ first item එකෙන් පස්සේ direct shipping කරගෙන යන කවුරු හරි ඉන්නවනම් ඒගොල්ලන්ට ප්‍රශ්නයක් ආවොත් මෙන්න මේකෙදි ඔයාට ලොකු දෙයක් කරගන්න පුළුවන් වෙයි companies එක කතා කරොත්. if the buyer need a refund be prepared to offer. ඔයාගේ පළවෙනි item එක දාලා දවස් 30ක් යනවා කියලා සමහරවිට customer දැනගන්නේ purchase කරාට පස්සේ. right. ගොඩක් කටි බලන්නේ නැහැ. හැබැයි එතනට ගියාට පස්සේ දැනගන්නවා right මේක දවස් 30ක් යනවා. එයා කෙලින්ම කියයි මෙච්චර දවස් ගණනක් යනවා මම refund එකක් දෙන්න. first item එක හරි කමන්නේ first sale එක හරි කමන්නේ ඔය refund එකක් දෙන්න වෙනවනම් ඔය refund එක දෙන්න. ඒක දෙන එක සුදුසුයි බලන් ඉන්නවට වඩා. නැත්තම් customer හිතුවොත් customer මේ කිව්වොත් මේ මෙච්චර දවස් 30ක් ගිහිල්ලා මෙයාම refund එක offer කරන්න කැමති නැහැ කියලා eBay එකට මේ report කරොත් eBay කෙනුත් ආයි මෙච්චර දවස් 30ක් දාලා තියෙන්නේ. ඒතර ඔයාට ඔක්කොම සමුළු සංසිද්ධියම කියන්න වෙයි. මෙහෙමයි ලංකාවේ මේ වැඩ කරන්නේ මේ වැඩ කරන්නේ මේ විදියට. එතකොට ලංකාවේ account එක scan වෙන්නත් පටන් ගනි. ඉතින් අපි බලන්න ඕන ලංකාවේ community එක විදියට safely කරන්න. වෙන විදියට නෙමෙයි. ඉතින් මේ හැම වෙලෙම try කරන්න buyer කෙනෙක් වාට එනවනම් buyerව හරියට handle කරගන්න. buyer refund එක ඉන්නවනම් කෙලින්ම refund එක දෙන්න. ආයි ඒ ගැන කතා කරන භාෂාවෙන් කතා දෙකක් නැහැ. ඔයා refund එක දීලා දාන්න. be wise to share within SL community only. ඔයා හැම වෙලෙම ඔලුවට දාගන්න. මේ වගේ ප්‍රශ්න community SL community එක ඇතුලේ විතරක් තියාගන්න. ඒක අපේ කට්ටියට තමයි වැදගත් වෙන්නේ. අපේ කට්ටියට තමයි grow වෙන්න වෙන්නේ. හොඳ හෝ නරක. ඉතින් SL community එක build කරන්න ගොඩක් කට්ටිය උනන්දු වෙනවා. ගොඩක් කට්ටිය support කරනවා. ඒක හොඳ දෙයක්. ඉතින් අපි ඔක්කොම එකතු වෙලා SL community එක රැකගත්තා නම් අපිට ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඉතින් හැමතැනම ඉන්නවා වගේ වැරදි කරන කට්ටියක් ඉන්නවා. ඉතින් අපි ගොඩක් දකින්න අපේ ලංකාවේ සෙලස්ලා ඉන්නවා. තාම රෙප්ලිකා කරන කට්ටිය ඉන්නවා. තාම මේ වැරදි මේව කරන කට්ටිය ඉන්නවා. ඉතින් හැමතැනම 100% perfect කට්ටිය නැහැ. ඉතින් පුලන් තරම් හොඳ කට්ටියක් හොඳ දේවල් කරන්න පටන් ගත්තොත් අපිට පුළුවන් වෙයි නරක කියන එක ටිකක් අඩු කරගන්න. අපි සෙලස්ලා විදියට හිතුවොත්. ඉතින් ඒකෙන් ලොකු දෙයක් කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. මම මේකයි මුලින්දම channel එක පටන් ගත්ත දවසේ ඉඳන්ම කරලා තියෙන්නේ එකන් යන්නේ එක පැත්තකට එක පිරිසක්ව. ඉතින් ඒක විශ්වාස කරන පිරිස තමයි පෙළ ගැහිලා තියෙන්නේ. මම මේ වීඩියෝ එක කරෙත් ඒකයි කලින් වීඩියෝ එකෙන් ගොඩක් කලින් start from Sri Lanka කියන වීඩියෝ එකෙන් ගොඩක් කටි ගොඩක් දේවල් අරගෙන තිබ්බා. ඒක කරගෙන යන හොඳ විදියට පටන් අරගෙන හරි විදියට කන්වර්ට් කරලා හරි ටයිම් ෆ්‍රේම් එකකට කන්වර්ට් කරලා ඉතින් ඒ කට්ටිය කරලා තියෙන එකෙන් වාට ගන්න පුළුවන් වයිබ් එකක් right. මේ කට්ටිය මෙහෙම කරලා තිනවා මට පුළුවන්. ඔව් ඒක පුළුවන්. ඒක හරි. හැබැයි මේ තියෙන සිටුේෂන් එකේදී මෙන්න මේ විදිහට කරන්න. එතකොට වාට ලොකු ඉම්පැක්ට් එකක් වෙන්නේ නැහැ. පටන් අරගෙන හිමීට grow up වෙන්න පුළුවන්. ඊට පස්සේ ඩිසෙම්බර් ජනවරි වෙනකොට වාට ස්පීඩ් අප් කරන්න පුළුවන් හොඳටම. අර මේ පළවෙනි සති දෙක තුන පොඩ්ඩක් හිමීට ස්ලෝලි කරලා. ඒක තමයි මට දෙන්න තියෙන හොඳම පිළිතුර. පටන් අරගෙන කරගෙන යනවා නම් දැන් පටන් ගන්න කෙනෙක් ඉන්නවනම් මොකද ඒ විදිහට කරොත් නම් අපිට ගැටලුවක් නැතුව මේව කරන්න පුළුවන්. අර මොන හරි සස්පෙන්ඩ් ඉෂුව එකක් ආවොත් මොනම අවස්ථාවක හරි ස්ලෑෂ් තියලා කරන්න ඔක්කොම ඉන්ෆෝමේෂන් ටික ගැත කරගෙන. ඒකට අවශ්‍ය කරන ඉන්ෆෝමේෂන් වෙනම ප්ලේලිස්ට් එක තියෙන account suspension කියලා ඒක බලන්න. මම මේක කියන්නේත් ඒකයි අද පටන් ගත්තත් හිත suspend වෙන්න පුළුවන්. account suspend වෙනවා. verification වලට temporary suspend කරනවා. ඒ ටික information ටික අරගෙන කරන්න. ඒ ගැන ඔයාට මොන හරි දැනුමක් අඩු නම් මොන හරි තියෙනවනම් ePal hub group එකට එන්න. ඇවිල්ලා post ටිකක් බලන්න මේ වගේ අරගත්ත කට්ටිය. English language එක බැරි කට්ටිය ඉන්නවා. කතා කරලා ගත්ත chat කරලා ගත්ත. ඉතින් අන්න ඒ confidence එක ඔයාව ඇත්තට ඉස්සරහට ගෙනියයි. ඒ confidence එක නැතිව කිසි දෙයක් කරන්න යන්න එපා.
තමන්ට confidence එකක් තියාගන්න මට මේ දේ කළ හැකියි කියලා. අන්නේ හැකියි කියන දේ ඔයාට පුළුවන් වෙයි හරියාකාරව ඔයාගේ ජීවිතයටත් යොමු කරගන්න. බැහැ කියලා හිතුවොත් ඩිෆෙන්සිව් වුණොත් බැහැම තමයි. ඔයාට පුළුවන් කියලා හිතාගෙන ඒක කරන්න. ඉතින් මේකෙදිත් බැහැ කියලා දෙයක් නැහැ ඔයාට කරගන්න පුළුවන්. මම ඇඩිෂනල් දෙයක් දැම්මේ මොකද මේකෙන් පටන් ගන්න කටේ තව ප්‍රශ්න තියෙනවා. බය ගැහි ගැහි තමයි කරන්නේ මේක සස්පෙන්ඩ්. ඔව් මේක සස්පෙන්ඩ් වුණොත් මට ගන්න පුළුවන් කියන ඒ කොන්ෆිඩන්ස් එක තියාගන්න. එහෙම කරන්න. නැත්තම් ඔයාට වෙන්නේ හැමදාම තව කෙනෙක් මත යැපෙන්න තමයි වෙන්නේ. අනේ මේක මගේ අරන් දෙන්න නැත්තම් මේකට ඇඩ්වයිස් එකක් දෙන්න. ඒ ඇඩ්වයිසස් ඔක්කොම අරගත්ත කට්ටියගේ ඉන්ෆර්මේෂන් උත් ඇරි ෂෙයා කරගෙන group එකේ ඒකටත් ඇවිල්ලා බලන්න. ඒවල links පල්ලෙහා description එකේ ඇති. right එහෙනම් බොහොම ස්තුතියි විශ්වාස කරලා බැලුවට. good luck, think wisely, don't work hard, work smart. happy selling. please subscribe my channel. අපේ sister channel එකේ තියෙනවා EPL Hub. ඒක subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙනවා. ඒකේ description එකේ තියෙනවා ඒ ගැන විස්තර. ඊට අමතරව අපි EPL Hub FB group එකේ EPL page එකේ තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා ඔයා වර්ධනය වෙන්න ඕන දිනු වෙන්න. එහෙනම් බොහොම ස්තුතියි. all the very best. bring more dollars to Sri Lanka. happy selling.